ආයුබෝවන් ආදරණීය දුවේ පුතේ ඔයාලා හැම දිනාටම සුබ දවසක්. පේපර් රෝල් එකක් ලෑස්ති කරගෙනද තියෙන්නේ දැන් අපිත් එක්ක මේ නිර්මාණ කරන්න. අද අපි හිතුවේ මෙන්න මේ ලයන්ව හදන්න. මේ ලස්සන ලයන්ව හදන්න තමයි ලෑස්ති වෙන්නේ. ඉතින් මේ වගේ දිගටම දැන් අපි නිර්මාණ කරනවා කියලා කතා වුණානේ මේ පේපර් රෝල් වලින්. ඉතින් දුවලා පුතාලාගේ ගෙදර මේ පේපර් රෝල් එකක් නැත්තම් කිසිම ප්‍රශ්නයක් නැහැ. A4 කොලයකින් පුතාලා කැමති උසකින් රෝල්ස් ටිකක් හදාගෙන තියාගන්න. එතකොට අපිට පුළුවන් ඒ වෙලාවේ හදන වෙලාවත් අඩු කරගෙන ඉක්මනට මේක හදාගෙන යන්න. ඔව් දැන් අපි හදන්නේ අද මේ ලයන්ව. මේ ලයන්ව හදනකොට මම තෝරගත්තේ මේ කහ පාට කොලයයි දුඹුරු පාට කොලයයි. ඉතින් අපිට මේ වගේ පාට දෙකෙන් කොලයයි, කතුරයි, පැන්සලකුයි, ගම් එකකුයි තමයි මේක හදන්න ඕනේ වෙන්නේ. ඉස්සෙල්ලාම මම කරන්නේ මේකේ අපි මේ දුඹුරු පාට කොලේ පොඩ්ඩක් පැත්තකින් තියමු. ඊට පස්සේ මේ රෝල් එක අපි ඔතා ගමු. ඒක මේ අපි එහෙම කරනකොට නිතරම බලමු අපි කොලේ පරිස්සම් කරගෙන කොලේ අඩුවෙන් යොදාගෙන කරන්නේ කොහොමද කියලා. දැන් මේ අතට යොදාගත්තොත් අපිට ලොකු ඉඩක් මේ පැත්තට ඉවර වෙයි වගේ. ඒකින්ද මට හිතෙනවා මේ පැත්තෙන් හදාගත්තොත් අපිට පොඩි ඉඩකින් මේක කරගන්න පුළුවන් වෙයි කියලා. ඔව් මම මෙන්න මෙහෙම තියලා මෙහෙම යටටත් දාන්න කොටසක් තියලා උඩටත් දාන්න කොටසක් තියලා මෙන්න මෙහෙම මැනලා අරගෙන එක මෙහෙම කපලා අරගෙන තමයි අලවන්න හිතුවේ. දැන් අපි මේක අලව ගමු. මං කලින් කිව්වා වගේ අපි මේක මෙහෙම අලව ගන්නකොට මෙහෙම කෙලින් තියාගන්න ඕනේ. නැත්තම් අපි මෙන්න මෙහෙම ඇද වෙන්නත් පුළුවන් මේක. ඒක හින්දා හොඳට බලලා මේක කෙලින් තියාගන්න. හැම වෙලාවෙම මේ ධාරේ වැඩිපුර චුට්ටක් ගම් ටිකක් ගා ගන්න. අලවගෙන ඇවිල්ලා ඔන්න මේක නම් චුට්ටක් අපිට වැඩි වෙලා තියෙනවා. අපි කමක් නෑ ඒක දැනට මෙහෙම අලව ගමු. මේ වැඩි කොටස අලවන්න කලින් අපි මෙහෙම පොඩි කැපුමක් දා ගන්න ඕනේ පේපර් රෝල් එකේ ගෑවෙන්නේ නැති ගානට. එතකොට අපිට ලේසි මේක ඇතුළට නමා ගන්න. නැත්තම් කොලේ රැලි වැටෙනවා. ඒකම මේ පැත්තත් කපාගෙන ඉන්න. ටිකක් ඈතින් කපා ගමු. ඊට පස්සේ මේකේ ගම් ගා ගන්න. පස්සේ මෙන්න මෙහෙම තද කරලා ඇතුළට නමා ගන්න. එතකොට පේනවද මෙතන අපිට ලස්සනට නීට් එකට මේක ඇතුළට නමා ගන්න පුළුවන්. නැත්නම් අපිට මෙහෙම නමා ගන්න බෑ. උඩට මේ කොලේ කොටස් එළියට එන්න පුළුවන් හින්දා. මෙන්න හොඳට අපි ලස්සනට නමා ගත්තා. දැන් මේ පැත්තත් නමමු. හැම වෙලාවෙම මෙන්න මේ ධාරේ තියෙන කොටසින් නමන්න පටන් ගත්තොත් තවත් ලස්සනට නමා ගන්න පුළුවන් දිගෑරෙන්නේ නැති වෙන්නේ. ගම් ගෑවිලා නැති කොටස් තිබුණොත් ඒ කොටස් වල විතරක් ගම් ගාගෙන ආයෙ චුට්ටක් අලව ගන්න. හරි. ඔන්න දැන් ඇඟ කොටස හදාගෙන ඉවරයි. දැන් අපි ඔළුව කොටස හදා ගන්න ඕනේ. ඔළුව කොටස හදා ගන්න අපිට මේ මූණ කොටසට පොඩි රවුමක් ඕනේ වෙනවනේ. ඒකට අපි මෙන්න මෙහෙම සාමාන්‍යයෙන් පුතාලට පුළුවන් ඕනනම් මේ රෝල් එක තියලාම ඇඳ ගන්න. මම හිතුවා නිකන් අතින් මුණ හැඩේන්න මෙන්න මෙහෙම ගානට ලොකුවට රවුමක් ඇඳ ගන්නවා කියලා. මෙයාගේ පොඩි කන් දෙකකුත් තියෙනවනේ. කන් දෙකත් ඕනම ඇඳ ගන්නවා කියලා හිතුවා. අපි මේක මෙහෙම කපා ගමු. පොඩ්ඩක් මේකේ පෙනුනට කමක් නැහැ. මොකද මේ පැන්සල් පාරවල් පෙනුනට කමක් නැහැ. ඒ ඇයි කියලා මම මේක කපලා ඉවරුණාම පෙන්නන්නම්. මම මේක අලවනකොට මෙන්න මෙහෙමයි අලව ගන්න. ඒක හින්දා මට
මේ පැත්තේ පොඩ්ඩක් ඉරි තිබුණට කමක් නැහැ. ඉතින් මම මේ කොලෙත් අයින් කරනවා. ඊට පස්සේ සිංහයාගේ මේ මූණේ මේ කෙලවර මේ තියෙන කොටස අලව ගන්න ඕනේනේ. ඉතින් අපි මෙහෙම කරමු. අපි මේ ඉස්සෙල්ලාම මේ මූණ මෙහෙම අලව ගමු. ඒක අලවනකොට මෙහෙම අයින් කරලා අලවලා බෑ. අපිට මේ මෙයාගේ මේ කෙස් වගේ තියෙන කොටස හදා ගන්න ඕනේ. හින්දා අපි පොඩක් ඉඩ තියලා තමයි මෙහෙම අලවන්නේ. අලවලා අපි යාගේ මූණත් මේ ගවම්ම ඇඳගෙන ඉමු. ඇඳ ගානේ ටිකක් hina වෙලා ඉන්න සිංහයෙක්. දැන් දුවලා පුතාලා කැමති නම් මේ ගමම්ම එයාගේ මෙන්න මේ කොටස පොඩ්ඩක් මෙන්න මෙහෙම එන විදිහට ටිකක් වෙනදා අඳිනවට වැඩිය ටිකක් ඉඩ තියලා අඳින්න ඕනේ. ඊපස්සේ අපි මේක මෙහෙම කපා ගමු. පුතාලට නැමුම් පාර පේන්නේ නැති වෙන්න කපා ගන්න ඕන නම් ඊරට පොඩ්ඩක් මේ පැත්තෙන් කපා ගන්න. ඒක පේන්නේ නැති වෙන්න. දැන් මේ සිංහයාගේ මූණේ ස්වභාවික පෙනුම ගන්න අපි මෙහෙම කරමු. මේ මෙතනටම කපන්න නැතුව ටිකක් ඉඩ තියෙද්දී අපි ටිකක් ලොකුවට අර වගේම කැපුම් ටිකක් මෙහෙම දාගමු. හරි පරිස්සමෙන් මේක කපන්න. යාගේ කන කපන්න එපා, මූණ කපන්න එපා, ඔළුව කපන්න එපා. ඉඩ තියලා කලබල නැතුව හෙමිහිට කපන්න. දැන් මගේ පුතාලට තියෙනවා නේද පුතාලගේ පොඩි කතුරක් අරගෙන කතුර මෙහෙම දිග ඇරලා හැබැයි මේක හරි පරිස්සමින් කරන්න ඕනේ ගොඩාක් කැපෙන කතුරක් නෙමෙයි පුතාලා පොඩි අයට තියෙන අර සේෆ්ටි ගැන හිතලා ඒ වයසට තියෙන කතුරක් ගන්න මේ වැඩේට ඊට පස්සේ මෙහෙම කතුර දිග ඇරලා එක ඇඟිලි 3කින් මෙහෙම එකක් තද කරගෙන අනික මෙහෙම තියාගෙන පරිස්සමෙන් පුරුදු වෙනකන් අමාරුයි කොළ කැපෙයි කොළ කැපිලා යයි ඒකින්ද වෙන කොළයක් අරගෙන මේක පුරුදු වෙලා මේක කරස් කමක් නැහැ ඊට පස්සේ මෙන්න මේ කෙලවරවල් ටික මෙන්න මෙහෙම පොඩ්ඩක් මෙහෙම තද කරන්න. එතකොට ලස්සන්ට මේවා උඩට කැරකෙනවා. පරිස්සමෙන් කරන්න ඕනේ වැඩි තද කරොත් මේක කැපිලා කොළ අතට එන්නත් පුළුවන්. ඉතුරු ටික මෙන්න මෙහෙම නමලා ගන්න. ඔළුව කොටස හදාගෙන ඉවරයි. දැන් අපි මේ මූණ අපේ මේ සිංහයාගේ ඇඟ කොටසට මෙහෙම අලව ගමු. ඇඟ කොටසට මෙහෙම අලව ගමු. ඊට පස්සේ අපි මෙයාට පොඩි කකුල් දෙකකුත් දාමු. කියන්නේ අපි අර අයින් කරපු කොළ මං කිව්වේ විසි කරන්න නැතුව තියාගන්න කියලා. ඒකෙන් අපි මෙන්න මෙහෙම කොළ යක් මෙහෙම දෙකට නමලා යාගේ කකුල් වල හැදෙන විදිහට මෙහෙම ඇඳගමු. පස්සේ යාට අපි පොඩි වලිගෙකුත් හදමු. ඒ චූටි හීනි දිග පටියක් ඒ වලිගේ කෙරවල වෙන හරිය චුට්ටක් හීනියට අරගෙන මෙහෙම කපලා ගමු. හරි.
එතකොට වලිගි කෙරවලටත් ඕනෙනේ පොඩි කෑල්ලක්. ඒකටත් මෙන්න මෙහෙම කෑල්ලක් ගමු. දැන් අපි මේ කකුල් දෙක අලව ගමු. වලිගය අලවන්නේ මෙහෙමයි. මෙන්න මේකේ එක කෙලවරකට අපි මේක අලව ගමු. මේ විදිහට. දැන් අර මම කතුරෙන් අර කර්ල් කරගන්න හැටි කියලා දුන්නන් ඒ වගේ මෙන්න මේකත් අපි වලිගේ පොඩ්ඩක් කරගමු. කරගෙන ඒක මේ පැත්තේ ගම් ගාලා පිටිපස්සේ කොටසින් අලව ගමු. මේ බලන්නකො එතකොට වලිගෙත් තියෙනවා එතකොට. මේ වගේ අලව ගන්න. මෙන්න බලන්න අපි අපේ ලයන්ව හදාගෙන ඉවරයි. ලේසි නේද? මේකත් අපිට පැන්සල් රඳනයක් විදිහටත් හදාගන්න පුළුවන් යටින් තව කොලයක් අලව ගත්තම. ඉතින් මේ වගේ ලස්සන නිර්මාණ කරන්න පේපර් රෝල් හදාගෙන දිගටම අපිත් එක්ක ඉන්න. ගිහින් එන්නම් ආයිබෝවන්.